ස්වාභාවික අපදා බහුල වීම හේතුවෙන් රජයේ නිලධාරියෙකුට ඔහු අයත් සේවයට අදාළ රජය විසින් දරන සෑම වියදමක්ම මා අපනයන වෙළඳපොළ උපක්‍රමශීලීව දී ඇති මුදලට අමතරව තවත් හෙක්ටයාර් 200,000ක පමණ වපසරියෙන් යුත්. පොඩ්ඩක් කතානායකතුමනි මට අවසර දෙන්න. දැනට ජාතික විදුලි පද්ධතියට අමතර විදුලි ධාරිතාවයක් ඔවුන් අනපේක්ෂිත දුෂ්කරතාවයන්ට මුහුණ දුන් බව අපි තේරුම් ගත යුතුයි. විරෝධ වෘත්තිකයන් අපේ එදිනෙදා ජීවිතයේ අත්‍යවශ්‍ය සේවාවක් සපයන්නන් බවට පත් වෙලා. වෙඩින් ඇන්ඩ් ඉවෙන්ට් මැනේජ්මන්ට් කර්මාන්තයේ කොවිඩ් වසංගතය හේතුවෙන් මුළුමනින්ම ඇන හිට තිබෙනවා. Order please. රැස්වීමේ කටයුතු විනාඩි 10කට කල් තැබීමට යෝජනා කරනවා.